සුබ දවසක් ඔයාලා හැමෝටම හොන්න ඉතින් අද මම ඔයාලට අරන් ආවා ටෝටල් කියන බ්‍රෑන්ඩ් එකේ කුයික් අන්බොක්සිං වීඩියෝ එකක්. මේ ගැන කියනවා නම් ඔයාලට ගොඩක් වැඩ ගන්න පුළුවන් අඩු ගානට තියෙන සුපිරිම ග්‍රිල් එකක් කියලා කියන්න පුළුවන්. බොක්ස් එකේ පිට පෙනුම තියෙන්නේ මෙන්න මේ විදිහට තමයි. මේ පැත්තේ තියෙනවා බැටරි ලෙවල් එකක් ගැන සටහන් වෙලා තියෙනවා. මේ පැත්තේ ওই විදිහට තමයි තියෙන්නේ. Lithium ion cordless grill volt 20 කියලා තමයි මේ බැටරි තියෙනවා කියලා කියන්නේ. ඉතින් volt 20ක බැටරියක් තියෙන grill එකක් වල ගන්නවා සාමාන්‍යයෙන් ගොඩක් powerful එකක් ගොඩක් ලොකු වැඩ ටිකක් කරගන්න පුළුවන් කියලා. ඉතින් මේකේ මෙතන පිට මෙනුවේ සටහන් කරලා තියෙනවා බැටරි චාර්ජරයක් සහ බැටරියක් තියෙනවා කියලා. ඒ වගේ තමයි main details විදිහට තියෙන්නේ. ඉතින් බැටරිය ලිතියම් අයන් බැටරියක් ඇම්පියර් 1.5ක බැටරියක් විදිහට තමයි තියෙනවා කියලා තියෙන්නේ. ඉතින් මෙතන විස්තර මේ තියෙනවා. අපි ඕකටත් අපි වැඩි කතා නැතුව මේක ඕපන් කරලා බලමු මේක ඇතුලේ තියෙන්නේ මොනවද කියලා. ඔන්න ඔය විදිහට තමයි මුලින්ම දැක ගන්න හම්බෙන්නේ. පේපර් වොච් එකක් තියෙනවා. ඒක මොනවද බලමු තියෙන්නේ. ඒක ගැන විස්තර තමයි තියෙන්නේ. ඔයක බැටරිස් දාන විදිය සහ බැටරි ලෙවල් ඔය වගේ විස්තර ටිකක් සටහන් වෙලා තියෙනවා. ඒක සකස් වෙලා තියෙන විදිය කෑලි ටික කොහොමද තියෙන්නේ ඒ දේවල් ඔය වගේ විස්තර ටිකක් තමයි තියෙන්නේ. අපි ඒක පැත්තකින් තියමු. ඊළඟට මේක තමයි මොකක්ද තියෙන්නේ. මේක තියෙනවා ස්ටාර් මයිනස්. ඒ කියන්නේ මේන්ලි යූස් කරන්න අවශ්‍ය වෙන එන ගලවන්න තද කරන්න. මේ පැත්තේ පේනවා මයිනස් එක තියෙනවා. මේ පැත්තේ ස්ටාර් එක තියෙනවා. ඔය විදිහට තමයි ඒක ඇවිල්ලා තියෙන්නේ. ඊළඟට බලමු අපි මේක තමයි බැටරිය. බැටරිය පිට පේනවා තියෙන්නේ මෙන්න මේ විදිහට තමයි. වෝල්ට් 20ක් සහ ඇම්පියර් 1.5ක් විදිහට තමයි මේකේ තියෙන්නේ. මෙතන තියෙනවා බැටරි ලෙවල් එක චෙක් කරන්න පුළුවන්. දැනට මේකේ බැටරිය 4.3ක් තියෙනවා වගේ තමයි ලෙවල් එකේ හැටියට තියෙන්නේ. ඔය විදිහට තමයි බැටරිය තියෙන්නේ. ගොඩක් හොඳ විදිහට තියෙනවා. මෙතන සාමාන්‍ය බිම වැටුණත් කැඩෙන්නේ නැති විදිහට ගොඩක් හොඳ හයිය ලොක් එකක් තියෙනවා. ඔය විදිහට තමයි තියෙන්නේ. ඉතින් වෝල්ට් 20ක ඇම්පියර් 1.5ක ලොකු බලයක් තියෙන බැටරියක් තමයි මේකට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපි ඒකත් මෙහෙම පැත්තකින් තියාගමු. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි හෑන්ඩ් ග්‍රිල් එක ඇවිල්ලා තියෙන්නේ. ඒක අපි ඒකත් පැත්තකින් තියාගෙන ඊළඟට බලමු අනිත් දේවල් මොනවද කියලා. මේකට අවශ්‍ය කරන චාර්ජර් එක ඇවිල්ලා තියෙනවා මෙන්න මේ විදිහට. ඒකේ charging indicator පේන්න තියෙනවා මේ වගේ. මෙතන තියෙනවා LED එකක්. charging කොහොමද කියන්නේ යාලා. full charge කරනාට පස්සේ green එනවා කියලා තියෙනවා LED එක. බැටරිය බැහැලා නම් ඩෙඩ් වෙලා නම් ඒ විදිහට තමයි මෙතන සටහන් වෙලා තියෙනවා මාක්. මෙතන දාලා තියෙනවා ඩීටේල්ස්. ඒ විදිහට බලා ගන්න පුළුවන් අපිට. එහෙනම් අපි මේකත් පැත්තකින් තියලා අපි බලමු ග්‍රිල් එකේ තියෙන වැඩ කැලි මොනවද කියලා. හරි බැටරිය දාන්න තියෙන්නේ මේ පැත්තනේ. හරි බැටරිය දැම්මා. ඉතින් මේක ගොඩක් හොඳ ශක්තිමත් විදිහට ගොඩක් හොඳ සැහැල්ලුවට අතට හොඳට අල්ලගන්න පුළුවන් විදිහට මේක නිර්මාණය කරලා තියෙනවා. මෙතන ඔයාලට පේන තියෙන රබර් එකක් තමයි තියෙන්නේ. රබර් එකක් අතුලත් කරලා තියෙනවා. ඉතින් ඒ වගේ මේක පැත්ත මාරු කරන්න ඒ විදිහට තමයි තියෙන්නේ. ස්පීඩ් දෙකක් ස්පීඩ් අපට ඕන නම් වේගය අඩුවෙන් අල්ලන්නත් මේවත් පුළුවන්. ගොඩක් ඉතින් ඔය විදිහට තමයි ඒකේ මේන් ඩීටේල්ස් දීලා තියෙන්නේ. ඉතින් අපට එන තද කරනවා නම් එන වලට අවශ්‍ය විදිහට මෙතන දාලා තියෙනවා තද වෙලා ඉවර වෙන්න කොච්චර ප්‍රමාණකින්ද එනේ
තැනී හැටියට ඇනි සද කරන්න ඕන කියලකි නොන අන්නේ විදිහට අපට පුළුවන් මේක ලෙවෙල්ල ගත්තින යන තද වෙන්න තියාගන්න ඕන ප්‍රමාණය ඒ වගේ හොයගේ විස්තර තමයි මේන්ලි තියෙන්නේ මෙතන තියෙනවා ස්පීඩ් දෙකක් තිීල තින අපට ඇන තද කරන්න සහ මොනහත්යක් විදගන්න ඒවගේ දෙවල්ලට මාරු කරගන්න ඉතින් මෙතන සවිච්චකත් තියෙනවා දෙපැත්ත මාරු කරන්න මේකට අවශ්‍ය විදියට අපට කැරකෙන දෙපැත්ත මාරු කරගන්න ඉතින් බැට්ටිය හොම තමයි ඇවිල තියන් බැට්ටිල් වෙල්ල කත්තපට මෙහම බලන්න පුළුවන් ගොඩක් හොඳට හතට සැහැල්ුවෙන් පාච්චි කරන්න පුළුවන් දිට ඇවිල්ල තියෙනවා එතන ඉන්ඩිගේට් කරන අප බැට්ටි ගලොලවල සප්ලයි පොල්ට ගැහුවාම මෙතන සටහන් වෙලා තියෙන ලයිට් එක ඔන් වෙලා තියෙන කියලා ඉට පස චාජින් වෙනවන මෙතන බ්ලිංක් කරන මාක් ගතමා තියෙන්නේ චාර්ජන එක තමයි මේ බ්ලිංක් කරන්න ඒදිර තමයි වෙට්ටි චාර්ජරක වෙට්ටි චාර්ජ් වෙන්නේ ස්පීඩ් චාර්ජිං කියල් තමයි මේක සටහන් වෙලා තියෙන්නේ ඇට්ට චාර්ජරින් ගලවදී තරවදින්න ප්‍රෙස් කරලා තමයි අදන්න තියෙන්නේ චාර්ජර ග්‍රිල්ල එක විදිහටම තමයි මෙතන ඇවිල්ල තියෙන්නේ ලොක් වෙන්න අපි නම් එක බලමු කොහොමද වැඩ කැල්ටික තියෙන්නේ කියලා ඉතින් ඒවගේම මෙතන අපට වැඩ කරන වෙලාවට අවශ්‍යතන්ට එලිය ගන්න එල්ඩ එකක්ම තියෙනවා විදියට අපි එනම් මේකින් බලමු මොනවද කරන්න පුළුවන් කියලා වැඩ ටික මුලින්ම අපි බලමු මේ එකක් ජොයින් කරගන්න අපට කොහොමද පහසුද ඒ වගේ දෙයක් අපි චෙක් කළ බලමු මුලින්ම ඒක තමයි යොදා ගන්න මෙන්න මේ වගේ ඇණයක් බලමු කොහොමද කියලා ගොඩක් හොඳට හරි පහසුවෙන් පේනවා ඉතින් මං හිතන ගොඩක් හොඳ ඉතින් එක ඒ අතින් බලුවත් ගලවන්න බලමු ඉතින් ඔයාලා දන්නවා මේ වගේ හෝල් කපන්න පුළුවන් එක සයිස් එකකින් තියෙනවා අපි මේක චෙක් කරලා බලමු කොහොමද කියලා මේක හැබැයි යකඩ වගේ කපන්නත් පුළුවන් ඒ කියන්නේ මෙටල් වලට යූස් කරන්න පුළුවන් එකක් මේක අපි චෙක් කරලා බලමු ඉස්සෙල්ලා ප්ලයිවුඩ් එකක් ඉතින් මේ වගේ දේවල් අපි කපද්දි කොහොමද ග්‍රිල් එකෙන් ලැබෙන ප්‍රතිචාර ඒකත් බලමු කොහොමද කියලා වේග මදී කළ ඉතරන අප වේග මෙතන වැඩි කරගන්න පුළුව දුන්දාංගන කැපෙන්න මේක එක සයිස්තිය ඉතින් අපට ලොකු සයිසයක් වුණ කපන්න පුළුවන් තින් දැනීමත් නැතුව කැපුල් චීදිය තමයි තියෙන්නේ අස්සනට රවමට කපල තියෙනවා අපි බලමු මෙටල් හෙකුත් කපල කොමද කැපෙන්නේ කියලා මේක මේ යකට තහඩුවක් මේක කපල බලමු කොහොමද මේකට ලක්කොන ප්‍රචාර කියලා
ඉතින් තහඩු වගේ දේවලුත් මේ විදියට කපා ගන්න පුළුවන්. කිසි ගැටලුවක් නැහැ පේනවාට ගණකුණ. ඉතින් ඔන්න ඔහොම තමයි ටෝටල් කෝඩ්ලස් හැන්ඩ් ග්‍රිල් එක ගැන හද වීඩියෝ එක අරන් ආවේ. ඉතින් හොලට පුළුවන් බලන්න ලංකාවෙත් මේක වෙබ්සයිට් එක මම දැක්කා තියෙනවා මේක totaltools.lk කියලා වෙබ්සයිට් එකේ මේ වගේ ගොඩක් tools තියෙනවා මම දැක්කා. ඔයාලට පුළුවන් වෙබ්සයිට් එකට ගිහලා බලන්න. ඒ වගේම මොඩල් නම්බර් එක මෙන්න මෙතන තියෙනවා P20S කියන කෝඩ්ලස් ග්‍රිල් එක ගැන තමයි අද මම මේ ඔයාලට අරන් ආවේ. මම හිතනවා ඊළඟට ඔයාලට මේක දැනගන්න දෙයක් තියෙනවා ඇති කියලා. මේකේ මිල ගණන් සහ මේකේ අනිත් බැටරිය නැත්තේ ඇයි කියලා. ඉතින් ඒ ගැනත් මම ඔයාලට කියන්නම්. ඉතින් මම මේක ගත්තේ ඩිලිවරි කරන කෙනෙක්ගෙන්. ඉතින් එයාලා ගොඩක් දේවල් ඩිලිවරි කරනවා මෙතන සටහන්ලා තියෙනවා. ඉතින් මේ තියෙන්නේ බිල කටරියල් 165ක් විදියට තමයි තියෙන මේ මොඩල් එක දාලා තියෙන. කටරියල් 165ක් වගේ තමයි. ඒ කියන්නේ ලංකා මුදලින් රුපියල් 10000කට වගේ ආසන්න මුදලකට තමයි මේක මම මිලදී ගත්තේ. ඉතින් මං හිතනවා මේකේ බැටරි දෙක නැත්තේ ඇයි කියන එකටත් විසඳුමක් දෙන්නම්. බැටරි දෙකක් වෙන ග්‍රිල් එක චෙක් කරලා බලුවා. ඒක මීට වඩා ටිකක් වැඩි. ඒක බැටරි දෙක එන ග්‍රිල් එක මේකම කටරියල් 280ක් වගේ වෙනවා. ඒක ඉතින් කිසි වෙනසක් නැහැ. මේ විදියම මේ සයිස්මයි මේ මොඩල් එකම තමයි P20S කියන මොඩල් එක තමයි ඒ ග්‍රිල් එකත්. සහ බැටරිය වෝල්ට් 20 ඇම්පියර් ගාන පොඩ්ඩක් වැඩි වෙලා තියෙනවා. ඇම්පියර් දෙක විදිහට තමයි ඒ ග්‍රිල් එකේ තියෙන්නේ. එක්කොම මේ විදිහම තමයි කිසිම වෙනසක් නැහැ. බෙට්ටිය පොඩ්ඩක් ලොකු වෙලා තියෙනවා. ග්‍රිල් බිට් මේ වගේ ග්‍රිල් බිට් කීපයක් සහ තව පුංචි කෑලි ටිකක් ඇවිල්ලා තියෙනවා. එච්චරයි ඒකේ වැඩිපුර තියෙන්නේ. මම අද මේක තෝරගත්තේ සිංගල් බැටරියක් තියෙන එක. මොකද මං ගාව මේ වගේම බැටරි දෙකක් තියෙන ග්‍රිල් එකක් තියෙන නිසා මං හිතුවා එක්ස්ට්‍රා යූස් කරන්න මට මේකේ එක බැටරියක් තියෙන එක ඇති කියලා හිතලා හඩු ගානකට ඒකයි මම මේක මිලදී ගත්තේ. ඉතින් මට කියන්න තියෙන්නේ ගොඩක් හොඳයි. අද මම මේක චෙක් කරලා බැලුවා. දේවල් වල දකින්න ඇති. ඉතින් ගොඩක් හොඳයි කියලා මට කියන්න පුළුවන්. ගොඩක් හાર્ඩ් යූස් කරන්න පුළුවන් විදියට මේක නිර්මාණය කරලා තිනවා. ඉතින් මේ පේනවා ඇති ඔයාලට මේක නිර්මාණය කරලා තියෙන විදිය. ඉතින් හරිම පහසුයි සැහැල්ලුයි. ගොඩක් හොඳට සවිසක්මත් වැඩ කරන්න පුළුවන් විදියට ඇවිල්ලා තියෙනවා. ඔන්න ඔහොම තමයි අද ග්‍රිල් එකේ වීඩියෝ එක අවසන් වෙන්නේ. ඉතින් ඔයාගේ යාළුවන්ටත් මේ දේවල් වටීවි කියලා හිතෙනවා නම් නොදන්න යාළුවොත් ඉන්නවා නම් එයාලට බලන්න ෂෙයා කරන්න. ඉතින් අද වීඩියෝ එක ඔන්න ඔහොම තමයි අවසන් වෙන්නේ. වීඩියෝ එක බලවට ගොඩක් ස්තුතියි. තවත් මේ වගේම අලුත් වීඩියෝ එකක් කරන් ඉක්මනටම එන්න.